පාළු සොහොන් බිම නිහඬයි. කරන් තනිවම බියෙන් පියවර තබමින් ඒ දෙසට ඇතුල් වෙයි. මීදුම අතරින් පරණ සොහොන් කොත් පෙනේ. ඔහු වෙවුලන දෑතින් විදුලි පන්දම දල්වා බලයි. අద్භූත හඬක් ඇසී ඔහු නතර වෙයි. වටපිටාව දරුණු පාළු ස්වභාවයකින් වැසී පවතී. ගසක් පිටුපස අඳුරු රුවක් පෙනේ. කළු ඇඳුමකින් සැරසුණු කාන්තාවක් නිශ්චලව බලා සිටී. ඇය සෙමින් ඔහු දෙසට ඇදෙයි. කරන්ගේ හද ගැස්ම වේගවත් වී ඔහු බියෙන් තැති ගනී. බියෙන් පලා යන කරන් සොහොන් ගැබක වැදී බිම වැටේ. මීදුම තදින් පැතිරෙයි. අద్භූත රුව ඔහු අසලටම පැමිණෙයි. ඇගේ සුදු මැලි දෑත් ඔහු වෙතට දැන් දිගු වේ. සියල්ල අඳුරේ ගිලී යයි. අවසානයේ ඇසෙන්නේ බියකරු සිනහවක් සහ ඔහුගේ මර හඬ පමණි. වීඩියෝ එක හොඳයි නම් ලයික් එකක් දාලා ඔබේ අදහස කමෙන්ට් කරන්න. අනිත් අයටත් බලන්න ෂෙයා කරන්න. අපේ සෝෂල් මීඩියා ෆලෝ කරන්න. මේ වගේ හොල්මන් වීඩියෝ ඉස්සරහටත් බලන්න. දැන්ම අපේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කර සීනුව ලකුණ ක්ලික් කරන්න. අපි තවත් මේ වගේ හොල්මන් වීඩියෝ එකකින් හම්බ වෙමු. ඔයාලට සුබ දවසක්. Thank you.